ගෙදර හිටියත් සිල් ගත්තා වගේ ඉන්න පුළුවන් පරිසරයක් හදනවා. පින්නතුනි, මේ භූමියේ විශේෂත්වයක් තියෙනවා. භූමියේ වැදගත්කමක් තියෙනවා. සංසාරේ කල්ප ගානකින් අපිට සුදුසු ප්‍රදේශයක් හම්බෙලා තියෙනවා. මේ භවය දුර්ලභයිනේ, මිනිසත් භවය. එහෙම කාලෙකින් මිනිස්සු වෙලා ඉපදුනහම හරි වාසනාවන්තයි බුද්ධෝත්පාද කාලයක උපදින එක. බුද්ධෝත්පාද කාලයක ඉපදිලත් අපිට පුළුවන් ප්‍රාර්ථනා කරන්න. පින්නතුනි, මේවා අතිශය දුර්ලභ කාරණා. මේ ජීවමාන බුදුහාමුදුරුවෝ වැඩ හිටියා වාගේ මැදින්පුර පසළොස්වක් පුන් පොහෝ දිනේදී සිරස ටීවී ගුවන් විදුලිය මගින් සජීවීව විකාශනය කරන මේ පෝය වැඩසටහන අද සිද්ධ වෙන්නේ දළදා හාමුදුරුවෝ වැඩ හිටිය දඹදෙණිය පන්සලේ. පින්නතුනි, මේ දසදහස් ගාණක් සැදැහැවතුන්ගේ මේ අවුරුදු දහස් ගාණක් තිස්සේ මෙතන බුදු ගුණ කියලා තියෙනවා. දළදා හාමුදුරුවන්ගේ ආශිර්වාදය මේ ගහට කොළට මහ පොළොවට වැලි කැටයට ඉඳන් හුරු වෙලා මුහු වෙලා තියෙනවා. ඒ වෙනුවෙන් තේවාව බුද්ධ පූජාව සිද්ධ කරනවා, සිද්ධ කරලා තියෙනවා. ඒ නිසා මේ කල්ප ගානකින් මිනිස්සු වෙලා උපදින්න නියමිත මේ සංසාර ගමන තුල බුද්ධෝත්පාද කාලයක ඉපදිලා පතිරූප දේශවාසෝච ඒ සුදුසු ප්‍රදේශයේ පෙරුම් පුරාගෙන ඇවිල්ලා ලැබිලා තියෙනවා. මේ ධර්මානුශාසනාව මේ දළදා හාමුදුරුවෝ වැඩ ඉන්න භූමිය තුල අහන්න ලැබීම භාග්‍යයක්, නිවනට හේතු වේවා, චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් පින්නතුනි මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්න. ප්‍රාර්ථනා කරන්න පුළුවන්. අධිෂ්ඨාන කරන්න පුළුවන්. පරාක්‍රම බාහු රජුරුවන්ගේ ඇතිවෙච්ච සාහිත්‍ය ප්‍රබෝධය නේ දඹදෙණි යුගය කියලා ගත්තාම අපි අහලා තියෙන සිංහල සාහිත්‍යයේ ස්වර්ණමය යුගයේ කෝට්ටේ යුගය. බෞද්ධ සාහිත්‍යයට අමිල මෙහෙවරක් වුණා නම් සිද්ධ වුණේ පින්නතුනි දඹදෙණි යුගයේ. මං කියන්නේ ඒකයි දඹදෙණියේ විශේෂයක් තියෙනවා. දළදා හාමුදුරු වැඩ හිටිය විජයබාහු රජුරු තුන්වන ආරම්භ කරන්නට යෙදුණා. දෙවන පරාක්‍රම බාහු රජුරු නේ කලිකාල සාහිත්‍ය සර්වඥ පණ්ඩිත මේ සාහිත්‍ය ප්‍රබෝධයක් ඇති කරා. ආගමික ප්‍රබෝධයක් ඇති වුණා. මං කියන්නේ මේ අද දවසත් එක්ක දඹදෙණිය හරි විශේෂ වෙන්නේ ඒකයි. මේ උදෑසන කාලේ මේ ඉර බොහොම ලාවට මට දකින්නකොට මේ ධර්මාසනය වුණත් සකස් කරලා තියෙන්නේ අර අපේ වයඹ අනන්‍යතාවය වාගේ. මේ වී කරල් ටික දෙපැත්තේ තියෙනවා, මල් පඳුර ධර්මාසනයේ හැඩ වෙනවා. මේ තනකොළ මළුවේ ඉඳගෙන කාළුදායි මහරහතන් වහන්සේ පින්නතුනි සුද්ධෝදන රජුරු ඇමතිවරු 9 දෙනෙක් පිටත් කරනවානේ 1000 ගානේ දීලා. ගිහලා බුදුහාමුදුරුවෝ එක්කන් එන්න කියලා කිඹුල් වත්තෙන් රජගහට යවනවනේ. කවුරුවත් ආපහු එනවද? සේරම බණ අහලා රහත් වෙනවා. අවසානයේ ගෙන්නනවා කාළුදායි ඇමතියා. ගෙන්නලා කියනවා ගිහිල්ලා මගේ පුතා එක් කරගෙන එන්න බුදුහාමුදුරුවෝ. මේ මැදින්පුර පසළොස්වක් පෝය වගේ දවසක කාළුදායි හාමුදුරුවෝ විස්තර කරනවා දැන් තමයි කාලය කිඹුල් වතට වඩින්න. ගහකොළ ලස්සනයි, මල් පිපිලා, ඇල දොළ පිරිලා, කෙත්වතු සාරවත් වෙලා. මේ සියල්ලන්ගෙන්ම සංකේතවත් කරා මැදින්පුර පසළොස්වක් පුන් පොහෝ දිනේ බුදුහාමුදුරුවෝ. තමන්ගේ ඥාති සංග්‍රහය කරන්න කිඹුල්වත් පුරයට වඩින්න පටන් ගත්තා. පින්වතුනි, මේ පෝය හරි වැදගත්. මේ සුවිශේෂී අරමුණු කරුණු කාරණා සියල්ල පෙරදරි කරගෙන තමයි බණ අහන්න ඕනේ. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. ඔහොම කවද කියන්නද ආයේ සංසාරේ? ඔය තිරිසන් ලෝකේ ඉපදුනහම ඔහොම කිව්ව හැකිද? බෑ. ඒ භාග්‍ය අවස්ථාව තියෙන්නේ මනුෂ්‍ය ආත්ම භාවයකට විතරයි. මේ පින් සසර දුක් කෙලවර කරන්න හේතු වේවා කියලා කියන්නේ. ඒ නිසා මේ තුන් සිත පහදවාගෙන හිත එක්තැන් කරගෙන පුරුදු වෙන්න ඕන දැන් ඉඳන්. පින්වතුනි, ලංකා දීපේ පුරානේ ඔය මම පින්වතුන් අහලත් ඇති මහා දත්ත ගොනා මේ ගැල් ඇදගෙන යනවා, ගිහිල්ලා ගැල් පේලියක් නවතිනවා. මං කියන්නේ මේ හිත්වල තියෙන්න ඕන මං මේ දලදා හාමුදුරුවෝ වැඩ හිටපු භූමියේ ඉඳගෙන මැදින් පෝයේ බණ අහන්නේ කියලා. මේවා සංසාරෙට හේතු වෙන හැටි. ගැල් ඇදගෙන ගිහිල්ලා මඩ ගොහුරක ගැල නවතිනවා. ගැල් අයිතිකාරයා ගොනාට හරි ආදරෙන් කතා කරලා කියනවා, පිට මැද අත ගාලා මේ ගැල අදින්න වයසයි. අවස්ථා හයකදී උත්සාහ කරනවා. හත්වෙනි අවස්ථාවෙත් උත්සාහ කරනවා. ඒ වෙහෙසට මහන්සියට ගැල ඇද්දත් පින්නතුනේ අර පීඩනය දරා ගන්න බැරුව නේ ඒ නහරවල් පුපුරලා ක්ලාන්ත වෙලා ගොනා වැටෙනවා. වැටිලා ඉන්නකොට මිනිස්සු දාලා යනවා මැරිලා කියලා දන්නේ. ඇවිල්ලා සමහරු ඇවිල්ලා බෙරවලට පණ පිටින් හම කපාගෙන යනවා. තව සමහරු පණ පිටින් මස් කපාගෙන යනවා. සත්තු ඇවිල්ලා පණ පිටින් කනවා. ධ්‍යාන සමාපatti ලැබපු මහ රහතන් වහන්සේලා 500ක් වඩිනවා. වඩිනකොට උන්වහන්සේ දැකලා එතන ඉඳගෙන ඒ ගොනාට ඇහෙන්න සතිපට්ඨාන සූත්‍රය දේශනා කරනවා. පින්වතුනි, 1000ක් පරිවාර සේනාව සමග දිව්‍ය ලෝකෙ උත්පත්තිය ලබනවා. මොකද්ද මෙතන වැදගත්ම කාරණේ? සංසාරේ කොතනක මොන ආත්මය තුල උත්පත්තිය ලැබුවත් පොඩි හරි අවස්ථාවක් ඒවි අත් මිදෙන්න. ඒ අවස්ථාව උදා වුණාට පස්සේ ඒකේ ප්‍රතිඵල ලබන්න පුළුවන් විදිහට පින් දහම් කරගන්න පුළුවන් එකම තැන තමයි මේ මිනිසත් භාවය. කවදා හරි සංසාරේ මට මේ දුකින් අත් මිදෙන්න ඕන කියලා. ඒකට සුදුසුම ආත්මය ප්‍රදේශය තමයි දැන් මේ පින්නතුන්ට ලැබිලා තියෙන්නේ. ඔය විඳින වේදනාව බලන්නකෝ. ඔය තියෙන පීඩනය බලන්නකෝ. මේ උත්පත්තියත් මරණයත් අතර පින්නතුනි දෝලනය වෙන ධර්මතා දෙකක් තියෙනවා, ජරාවයි ව්‍යාධියයි. මේ ජරාවට මේ ව්‍යාධියට අපි මුහුණ දීගෙන සදාකල් පින්නතුනි මැරෙනකන් ඉන්න එපා. ඒ නිසා මතක තියාගන්න, කොතන මොන ආත්මෙ මේ භවයේ තුල මොන විදිහට ඉපදුනා අපිට නිවන් දකින්න අවස්ථාවක් එනවා, එතනට පින් දහම් කරගන්න. අධිෂ්ඨාන කරලා මේ පෝයේ ඉඳන් අර සීල සම්පන්න වෙන්න බලන්න. මේ පෝයේ ඉඳන්, මේ පෝයේ ඉඳන් මහ දෙයක් ඕනේ නෑ. අඩුම පංචශීලයවත් ආරක්ෂා කරගන්න.. මේ පොහොයේ ඉඳන් හිතේ ඇතිවෙන කැළඹිලිකාර ගතිය නවත්ත ගන්න. දැන් මේ සුදුසු ප්‍රදේශයන් භූමීන් මොන විදිහට පිහිටලා තිබ්බත් ප්‍රබල කාරණා හතරක් බලපානවා අපේ සැනසීමට. අනන සූත්‍ර දේශනාවේ බුදුහාමුදුරුවෝ උගන්වනවා. මිනිස්සුන්ට පිහිටලා තියෙන්න ඕන එකක් තමයි පින්නතුනි ඔය අත්ති සුඛය. අර මගේ කියලා මොකක් හරි භෝගයක් අර හදවතින් පුළුවන් වෙන්න ඕන. උදාහරණයක් විදිහට හැන්දෑවේ නිදාගන්න ගියාට පස්සේ විනාඩියකට හරි අත් දෙක පපුවට එනවනේ නේ. එක අතක් හරි පපුවෙන් තියාගන්න ඕන. එහෙම තියාගන්නකොට පපුවේ ඝර්ෂණයත් අතට දැනෙන්න ඕන. ඒ දැනෙනකොට මතක් වෙන්න ඕන මම මේ හම්බ කරලා තියෙන ඒවා සියල්ල හරි ධාර්මිකයි. මම මේ හම්බ කරලා තියෙන ඒවා සියල්ල දහඩියෙන් මහන්සියෙන් මේවා මම මෙහෙම කියනකොට මට තැන කොහෙද කියලා මතක නෑ. මං කියලා ආපහු යනකොට මට මුතු කුඩේ අල්ලපු මහත්තයා කියනවා, හාමුදුරුවනේ ඉතින් අපේ ධනය කොහොමත් ධාර්මිකයි. මං ඇහුවා ඇයි? නෑ මේ අපිට මාස් පඩිලු වෙන්නේ. කවුරු හරි රජයේ සේවක මහත්තයෙක්. ඔව්. එතකොට ඒ වගේ කාටවත් අර තලලා පෙරලා ගන්න ඒවා නෙමෙයිලු. ආණ්ඩුවෙන් පඩි හම්බෙන්නේ ඉතින්. ඒ හින්දා ප්‍රශ්නයක් නෑලු. මං මේ ඇත්තොන්ට කියනව නෙමෙයි හොඳේ. අර අහපු හින්දා කියන්නේ. ඒ මාසේ වැටුප වුණත් රජයෙන් ලැබෙන පඩිය වුණත් අපිට තියෙන්න ඕන මේක හරි අවංකයි කියලා. අපිට තියෙන්න ඕන මේ වැටුප උදාහරණයක් විදිහට අපේ ගුරුවරයෙක් ගමු. තියෙන්න ඕනේ මම හොඳට ඉගැන්නුවා කියලා. එතකොට තමයි අත්ති සුඛය ඇති වෙන්නේ. තියෙන්න ඕනේ මම නැන වගේම දරුවන්ට ගුණ ඉගැන්නුවා කියලා. අර දැනෙන්න ඕනේ මම එක පීරියඩ් එකක්වත් මේ කට් කරේ නෑ කියලා. දැනෙන්න ඕනේ අර හිත පිරෙන්න ඕනේ. අනෙක් ආයතන වලත් එහෙම. නැත්තම් හිතනවනේ අපේ අත්ති සුඛයට ගැටලුවක් නෑ පඩි ආණ්ඩුවෙන් කියලා. අනිත් ඒ වගේත් එහෙමයි. ඒ නියමිත වෙලාව තමන්ගේ රාජකාරිය, රාජකාරියේ ගුණාත්මක භාවය, මිනිස්සුන්ට සපයන සේවාවේ තියෙන විධිමත් භාවය, ඒ විධිමත් භාවය ඇතුලේ තියෙන මනුෂ්‍යත්වය. මං කියන්නේ අර හවසට නිදා ගන්නකොට අපි කරපු දේවල් පිළිබඳව, අපි හම්බ කරන දේවල් පිළිබඳව තියෙන්න ඕන රුපියලක්වත් වංචා කරේ නෑ කියන හැඟීම. එතන තමයි සැනසීම තියෙන්නේ. තියෙන්න ඕන ඉඩකඩම් පරිභෝජනය කරනකොට. දැන් ඔය ගොඩක් ඔය ඉඩකඩම් ප්‍රශ්න තියෙනවනේ. සහෝදරයන්ගේ වල් අග්‍රහරාමේ කියලා. තියෙන්න ඕනේ. දැන් අපි හිතමුකෝ ගෙදර සහෝදරයෝ 6 දෙනෙක් ඉන්නවා. 6 දෙනාටම බෙදෙන්න ඕන එක එක්කෙනෙක් කනවා අල්ලගෙන. එතකොට අත්ති සුඛේ තියෙන්න හේතුවක් නෑ. ඇයි? ඒක සාධාරණ වෙන්න ඕන භුක්ති විඳින එකේ භෝගය. ඒ වස්තුවේ සම්පත සාධාරණ වෙන්න ඕන. ඔබ දැන් බලන්න නිදා ගන්නකොට අර හද ගැස්ම අතට දැනෙනකොට අපට ඒ සැනසීම කියන එක තියෙන්න ඕනේ.. අපි නිදා ගන්නකොට පිට වෙන අන්තිම හුස්ම ටික තියෙනවා නින්දට කලින්. ඒ අවස්ථාවේදී අපිට දැනිලා තියෙන්න ඕනේ මේවා හම්බ කරන්න, මේවා ගොඩනංවන්න. අර අපි කියන්නේ මේ මගේ කයෙන් මගේ වචනේ කවදාවත් හානියක් වෙලා නෑ කියලා. මගේ ආධ්‍යාත්මය කෙලෙසිලා නෑ කියලා. දැන් ඔය භෝගයන් වලට විතරක් නෙමෙයි, පෙට්‍රල් ඩීසල් වලටත් අත්ති සුඛය තියෙන්න ඕනේ. එව්වත් නේ ඔය සමහරු අරගෙන වැඩි මිලට විකුණනවනේ. ඒ විකුණලා ගන්න කොටත් මොකක්ද ඇති වෙන්න ඕන? ඒ වගේ අවංකකම කියන එක තියෙන්න ඕන. තමන් පරිභෝජනය කරන දේවල්. දැන් මතක් වෙනවද කොරෝනා කාලේ වැඩි මිලට තෙල් විකුණපු කෙනා? ඔහොම හදවතට තට්ටුවක් දාලා බලන්න අපේ අහවලා කියලා. මිනිස්සුන්ට තියෙන්න ඕනේ ඒ අර පරිභෝජනය කරන එකේ සාධාරණත්වය හදවතට දැනෙන්න ඕනේ. නේව දැන් මදත් උදේ එනකොට දැක්කා අනේ පව් අපේ පින්නතුන්නේ පොලිමට තෙල් ගහ ගන්න ඉන්නවා. අර තෙල් ගේන ඇලවල් වහලත් නෑ, නැවුත් වෙනවා, තෙලුත් තියෙනවා. පොලිමේ ඉන්නවා. හේතුව මිනිස්සු හරි කලබලයි. ඔය අනෙකට ලැබෙනකොට සතුටු වෙන්න ඕනේ, මුදිතාව තියෙන්න ඕනේ. පින්නතුනේ අපේ තියෙන්නේ අර අපිටම හම්බෙනවා නම් හොඳයි කියන එක. අපේ තියෙන්නේ ලැබෙන තරමක් මටම කියන එක. ඔය ඒ නිසා මැද පෙරදිග ඉන්න අපේ තාත්තා කෙනෙක් මට කතා කරනවා. මතක තියාගන්න ඕනේ මේ භෞතිකය තුල ලොකු වටිනාකමක් නෑ. හාමුදුරුවනේ රත්තරන් බඩුයි සල්ලි සේරම පැක් කරාලු. මගෙන් අහනවා දැන් මොකද කරන්නේ කියලා. මං ඇහුවා ඇයි? කියනකොට මට පෙන්නනවා ගේ ඉස්සර. ඔය දැන් මේ දවස්වල අර යුද්ධනේ දකින්න ඇති මාධ්‍යවල. බෝම්බ කෑල්ලක් වැදිලා. කොහාටද යන්නේ? සල්ලි පැක් කරලා තියෙන ඉක්මනට ලංකාවට එවන්න. එළියට බැහැ ගන්න විදියක් නෑ එවන්න. කියනවා තේරුම් ගත්තලු මේ සල්ලි වලින් වැඩක් නෑ කියලා. තේරුම් ගත්තා කිව්වා රත්තරන් බඩු වලින් වැඩක් නෑ කියලා. කිව්වා දැන් ඉරලා දාන්න පුළුවන්ලු. හේතුව මිනිස්සුන්ගේ ඔය තිබ්බාය කියන මට තියෙනවා කියන එක තුලින් කවදාවත් සැනසිලා ඉවර වෙන්න පුළුවන්ද? සල්ලි තියෙන මිනිස්සු කොච්චර දුක් විඳිනවද පින්නතුනේ. අර හිතාගෙන ඉන්නවනම් තිබ්බනම් හරි කියලා එහෙම එකක් ඇති වෙන්නේ නෑ කවදාවත්. මුදල් වලින් අවශ්‍යතාවයවත් පිරිමහ ගන්න බැරි දවසක් එනවා. ආසාව නෙමෙයි. අඩුම අවශ්‍යතාවයවත් පිරිමහ ගන්න බැරි දවසක් එනවා. ඒ නිසා ඔය හරි පරිස්සම් වෙන්න. අපි පරිභෝජනය කරන දේවල් තුල සාධාරණත්වය අවංක භාවය වෙළඳාම කරනකොට වුණත් එහෙමයි. අපි හිතමුකෝ දැන් ඔය අර අනිසි ලාභ අනිසි ප්‍රතිලාභ වෙනතුනේ කවදාවත් බලාපොරොත්තු වෙන්න එපා. ඔය සමහරු ඔය ඇත්තන්ට ඉතින් මේ අමුතුවෙන් කියන්න දේවල් නෑනේ. උපරිම සාධාරණත්වය කියන එක භාග්‍යවතුන් වහන්සේ ඔය මුදල් වියදම් කරන්න ඕන විදිය හම්බ කරන්න ඕන විදිය දේශනා කරනකොට උන්වහන්සේ දේශනා කරන වෙළඳාම තුල. වෙළෙන්ද දැනගන්න ඕනේ ගන්න ගාන. වෙළෙන්ද දැනගන්න ඕන විකුණන ගාන. ගණ්ඩයි විකුණණ්ඩයි කලින් දැනගන්න ඕන අරගෙන වික්කහම හම්බෙන ගාන. අන්න තීරණය කරන්න ඕන මේක සාධාරණද අසාධාරණද කියලා. ඔය ලංකාවේ ගොඩක් ඔය ප්‍රශ්නේ තියෙනවනේ. අපේ ගොවියොන්ගෙන් එළවලු ගන්න ගියපුවහම බොහෝම සොච්චම් මුදලක් වෙන්නේ. අපේ අම්මලා තාත්තලා දන්නවනේ දඹදෙණියෙන් අරන් යන එළවලු. ඒවා කඩෙන් ගන්න ගියාට පස්සේ දරා ගන්න බැරි මිලක් එනවා. අන්න සාධාරණත්වයක් නැතිකම. ගොවියට සාධාරණයකුත් නෑ, පාරිභෝගිකයාට සාධාරණයකුත් නෑ. ඒ තමන් හම්බ කරන දේ සාධාරණ වෙන්න ඕන. තමන් පරිභෝජනය කරන දේ සාධාරණ වෙන්න ඕන. පින්වත්නි, එතකොට තමයි අත්ති සුඛය ඇති වෙන්නේ. මිනිස්සු තුළ තියෙන්න ඕන, පිහිටන්න ඕන එකක් තමයි භෝග සුඛය. ඒ තිබ්බටම බෑ. අර දහඩියෙන් මහන්සියෙන් හරි හම්බ කරන ඒවා. ඔය දැන් බුදුහාමුදුරුවෝ දේශනා කරනවනේ බොහොම වැදගත් ඔය පත්තකම්ම සූත්‍ර දේශනාව තුල එහෙම. ඒවා අර ගොඩ ගහලම බෑ. සැනසීම කියන එක තියෙන්න ඕන මං මගේ බිරිඳට, දරුවන්ට, ඥාති සංග්‍රහයට, යාළු මිත්‍රාදීන්ට මේ දේවල් මගෙන් සිද්ධ වෙනවාය කියන හැඟීම තියෙන්න ඕන. අර තියනවා වගේම එතකොටනේ පින්වතුනි සැනසීම තියෙන්නේ. මගෙන් යුතුකම් කෙරුවා, මගෙන් යුතුකම් වෙනවා කියන හැඟීම තියෙන්න ඕන. ඔහොම දේශනා කරනකොට සමහර තාත්තලා කියනවා, හාමුදුරුවනේ දැන් අමතර පන්ති වලට යවනවනේ අපේ දරුවෝ. දැන් මේ යුතුකම් කරලා එතකොට මං කියනවා කියවන එක නවත්ත ගන්න ඕනේ. අපූර්වට දරුවන්ට වියදම් කරලා උගන්නලා විභාගේ ෆේල් වුණොත් මොකද කියන්නේ? අපරාධ සල්ලි කියන්නේ නැද්ද? අපූර්වට කියනවනේ ආය ඔවුන්ට වියදම් කරන්නේ නෑ කියලා. එතකොට අර කරපු දේ වටිනාකමක් නැතුව යනවා. එතකොට ඒ මහන්සි වෙච්ච එකේ තේරුමක් නෑ. ඔය ඇත්තෝ තරම් යුතුකම් කරන්නේ වෙන කවුද? මගේ භව භෝගයන් තුලින් මම යුතුකම් කරනවා කියලා සතුටු වෙන්න පුළුවන්කම තියෙනවා. අපේ අම්මලා තාත්තලා අතර අම්මලාට සතුටු වෙන්න පුළුවන්. ඔය දැන් කවුද ගෙවල් වල උය උයා කන්න දෙන්නේ? අම්මලා නෙමෙයි. දැන් මේ අම්මලා මේ වෙනකොට බත් මුට්ටි කී දහක් විතර තම්බලා තියෙනවද? සාමාන්‍යයෙන් අපේ පැති වල දවල්ට උයන්නේ නෑනේ මම මේ දවල් අරින්න යන්නේ. උදේට උයපු එකක් මොනේ එහා මෙහා කරලා කන්නේ. උදේ එකයි හවස එකයි ගත්තක් විතර 365න් 65 හැරියත් 700 නේ. අවුරුද්දට බත් මුට්ටි 700. අවුරුදු 10ට 7000ක්, 20ට 14000ක්, 40ට 28000ක් විතර. බත් මුට්ටි 28000ක් වෙනවා කියන්නේ. කොහොමත් බත් මුට්ටි 30 40000ක් වෙනවනේ. ඔය සේරම ඉව්වේ අම්මලාට කන්නද? ගෙදර එහෙම දරුවෝ නැත්තම් ස්වාමියා නැත්තම් අර උයන්න කම්මැලි කියලා ලොරියෙන් පාන් කෑල්ලක් ගන්න නැද්ද? උයන්න කම්මැලි කියලා ඔය උයන තරමක් අම්මලා හොඳට රහට පිළිවෙලට උයන්නේ. අර වැඩ කරලා එන මහත්තයාට කෑම ටික කණ්ඩ, ඉස්කෝලේ ගිහිල්ලා එන දරුවන්ට කෑම ටික කණ්ඩ. දරුවෝ කනවා දිහා බලලා. දරුවෙක් දෙපාරක් බෙදාගත්තාම අම්මලා තරම් සතුටු වෙන්නේ වෙන කවුද? මම යෝජනා කරනවා දරුවන්ට පුළුවන් නම් ඔය අඩුම තරමේ කන බත් එක රහයි කියලාවත් කියන්න පුරුදු වෙන්න. එහෙම කියනවද ගෙවල් වල? ඔය කියනවා ඇතිනේ ඒ මෙව්වගේ ලුණුවත් නෑ කියලා. අපේ තාත්තලාටත් දැනගන්න ඕනේ මේවා හොඳයි, ඔය පවුල් ප්‍රශ්න වලත් විසඳලා යනවා. අර බත් එක අරගෙනනේ කටක් කාලා පුළුවන් නම් රහයි කියන්න පුරුදු වෙන්න. මං කියන්නේ මේ අම්මලා අතින් කෙරෙනවා අරනේ අර භෝග සුඛයේ තියෙනවා, අර අපේ දේවල් අපි වියදම් කරනවා, මහන්සි වෙනවා. තාත්තලත් එහෙමයි. මේ අපි කරන දේවල් අපි මේවා කරනවා කියලා නොදන්නකම තියෙන්නේ. ඔය ඇත්තෝ යුතුකම් කරන්නේ නැද්ද? බිරිඳ නඩත්තු කරනවා, දරුවෝ නඩත්තු කරනවා. ඔය මළ ගෙදරට මගුල් ගෙදරට යන්නේ නැද්ද, දෙන්නේ නැද්ද? දෙනවා. පන්සලට දෙන්නේ නැද්ද? දෙනවා. අවුරුදු උත්සවයට ඉඳන් දෙනවනේ, සමාජ කටයුතු කරනවනේ. දැන් මෙතන පටන් ගන්නකො සිරසින් සහනාධාර එක්කහු කරන්න දෙන්නේ නැද්ද? දෙනවා. හැබැයි දන්නේ අපි මේ ධර්මතාවයක් ප්‍රගුණ කරනවා කියලා. අපි හම්බ කරන දේවල් අපි තනියම පරිභෝජනය කරන්නේ නෑ, ඒක සාධාරණ නෑ කියලා ඔය ඇත්තෝ දන්නවා. ඕන තරම් දෙනවා පින්නතුනි, ඕන තරම් දෙනවා. අපේ දරුවෝ වුණත් මේ කන අපි හොඳ පුරුදු තියෙන කන කෑම එකේ ඉඳන් බෙදාගෙන කන්නේ. පාසල් යන පන්ති යන දරුවෙක් කවදාවත් තනියම කෑමක් කනවද? මං කියන්නේ මේවා හොඳ ධර්මතා. අපේ ඒක තමයි මේ භූමියේ තියෙන ආනුභාවය. මං මේ කියපු එකක්වත් මේ පින්නතුන් මේ අණන සූත්‍රය කියවලා ඉගෙන ගත්තුවා නෙමෙයි. අපි හම්බ කරන දේවල් අපේ භෝගයන් වලට අපි හොඳ සාධාරණයක් කරනවා. ඒ නිසා පින්නතුනි ඒ අර ප්‍රගුණ කරන්න විතරයි තව ටිකක් තියෙන්නේ. මේ සියලු දෙනාම අද උදේ සුදු ඇඳගෙන මේ දඹදෙණියේ පන්සලට ආවේ. හිතේ තිබ්බනේ අර බණ අහන්න යනවා කියලා. මං කියන්නේ ඕකම ඇති. ඔය ඇත්තොන්ට දැන් පුළුවන් වෙන්න ඕන නිගමනයකට එන්න. ඔය ඇත්තොන්ට දැන් පුළුවන් වෙන්න ඕනේ අර හිතන්න පුළුවන් වෙන්න ඕනේ අපට සුබ ලකුණු පහළ වෙලා තියෙන මොනවාද සුබ ලකුණු? නිවන් දකින්න පුළුවන් පින්නතුනේ. දැන් මම මේ දේශනා කරපු හැම එකක්ම කරන දේවල් නේ. සමහරක් අඩුපාඩු තියෙනවා, ඒවා හදා ගන්න ඕනේ. දැන් කොහෙන්ද මේ ආభాෂය ආවේ? මේ සංසාරේ පුරුදු කරගෙන පුරුදු කරගෙන පෙරුම් පුරාගෙන යනවා. මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යමනේ යන ගමනේ අපි පුරුදු කර කර මේ යන්නේ. ඊට පස්සේ අපේ පින්නතුන්ට තියෙන්න ඕනේ ඔය භෝග සුඛය හොඳට හරි ගස්ස ගන්න කරන දේවල් නිතර නිතර හිතන්න. කෛරාතේ තම් පුනප්පුන සුඛෝ පුඤ්ඤස්ස උච්චයෝ. එතකොට තමයි ඒ අර මම ධාර්මිකයි, මම ධර්මානුකූලයි, මගෙන් වැරද්දක් වෙන්නේ නෑ, මම හොඳට සංග්‍රහ සත්කාර කරන හැබැයි පොඩි අඩුපාඩුවකුත් තියෙනවා ඔය අතර. මිනිස්සු කියනවා නේද ඔය කාට දුන්නත් අහවලාට දෙන්නේ නෑ කියලා. ඕකත් අයින් කරන්න ඕනේ. ඔය කියනවා නේද අර කාට කෙරුවත් අහවලාට කරන්නේ එහෙම එකක් තියෙනවා. ඒ සත්කාරය, ඒ සංග්‍රහය අවශ්‍ය තැනකදී මම ඕනෑම කෙනෙකුට කරනවා කියන හැඟීම තියෙන්න ඕන. ඔය ලොකු වැරැද්දක් අපි දකින මම මේ පළිගන්න හේතුව කියන්නේ. අපි හිතමුකෝ දැන් අපේ මේ පැතිවල ගොවිතැන් ටිකක් හරිය කරනවනේ. වෙලට වල්නාශක කෘමිනාශක ගහන්න අර. නේ තෙල් ටැංකියෙන්නේ ගහන්න ස්ප්‍රේ කරන්න. ඔය ටැංකියක් කාගෙන් හරි ඉල්ලන්න ගියා. මොකට හරි දුන්නේ නෑ. අඩුම තරමේ හෙල්මට් එකක් ඉල්ලලා දුන්නේ නෑ කියමුකෝ හදිස්සියකට. ඔය නොදුන්න තැන ඉඳන් හිතේ තියෙන්නේ මෛත්‍රියද වෛරයද? ඔය කියනවනේ මමත් ආයෙ දෙන්නේ නෑ කියලා කිසි දෙයක්. අර බලන්න මමත් ආයෙ නෑ. අන්න එකට එක කරලා පටන් ගන්නවා. තට්ටුවෙන් තට්ටුව වෛරය ගොඩ ගහනවා. ඒ හින්දා ඔය කාගෙන් හරි මොකක් හරි ඉල්ලා නොදුන්නහම ඒක නොදුන්න එකේ මනුස්සයාගේ වැඩක්, වෛර කරන්න යන්න එපා. ආයේ ඒ මනුස්සයාට උපකාරයක් ඕන වුණාම කරන්නේ නෑ කියලා වැලි උඩ දාලා කියන්නේ. ඔය සමහරු කියනව නේද? ඔවුන්ගේ මල ගෙදරකටවත් යන්නේ නෑ කියලා. එහෙම තියන්න එපා. සමහර දෙමව්පියොත් එහෙමයි. එතකොට අර භෝග සුඛය නැති වෙන්න පුළුවන්. සමහරු කියනවනේ දෙමව්පියෝ ඔය බින් අඟලක්වත් දෙන්නේ නෑ කියනවනේ. එහෙම තියාගන්න එපා. මොකද අපි හරි ඉක්මනින් මැරෙන මිනිස්සු. ඊට පස්සේ පින්නතුන්ට තියෙන්න ඕන හොඳ සැපයක් තමයි හදාගන්නම අමාරු ඔය අනන සුඛය. අපි ණය නැති භාවය අපේ තියෙන්න ඕන පින්නතුනේ. දැන් මෙතන ණය දෙන සමිතියක් පිහිටවන්නකො. මේ සේරම බැඳෙනවනේ ඕකට. පුදුම විදිහට. භාග්‍යවතුන් වහන්සේ වසල සූත්‍ර දේශනාවේ පැහැදිලි කරනවා. ණය අරගෙන නොදෙන මනුස්සයා වසලයෙක් කියලා. උන්වහන්සේ එහෙම පැහැදිලි කරන්නෙම පින්වතුනි, මේ ණයකාරකම එච්චරටම හිස රදයක්, එච්චරටම බරක්. මිනිස්සුන්ට තියෙන්න ඕන අර හවස නිදා ගන්න යනකොට ඔය මං අර කිව්වේ අර අත පපුව උඩට එනකොට ඒ ගැස්ම වදිනකොට දැනෙන්න ඕන එකක් තමයි මම කාටවත් ණය නෑ කියන හැඟීම තියෙන්න ඕනේ. මොන තරම් ඔළුවට බරක්ද පින්නතුනි ඔය මේ සමහර මූල්‍ය ආයතන වලට ණය වෙලා ඉන්නකොට. මිනිස්සුන්ට පිහිටලා තියෙන්න ඕන, මිනිස්සු සකස් කරගෙන තියෙන්න ඕන මිනිසත් භවය තුල මේ ආත්මය මේ මැරෙන්න කලින් කාටවත් මිල මුදලින්වත් කාගේවත් කාලයෙන්වත් අර බොරුවක් කරලා කාලයවත් හොරකම් කරලා නෑ කියන හැඟීම තියෙන්න ඕන. මේ සමහරු තනතුරු හොරකම් කරනවා. ඔය ගතු කේලම් කියලා මොකද කරන්නේ? තනතුරු හොරකම් කරනවා. තව සමහරු ඒ ඇත්තන්ගේ තිබ්බ තත්ත්වය හොරකම් කරනවා. කිසිම විදිහකින් අර අධිෂ්ඨාන කරන්න දැන හෝ නොදැනවා. ඔය ගත්තාම දෙන්නේ නෑනේ සමහරු කිසි දෙයක්. ණයකාරයෙක් නෙමේ විදිහට මැරෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි පින්නතුනේ මේ සංසාරේ මුළු අපි හිතමුකෝ අපි අබුද්ධෝත්පාද කාලයක උපදීද බුද්ධෝත්පාද කාලයක උපදීද දන්නේ නෑනේ මොන විදිහට. කොහොම ඉපදුනත් සුදුසු ප්‍රදේශයක් නිවන් දකින්න පුළුවන්, මිථ්‍යාව නැතිව සම්මා දිට්ඨිය අවබෝධ කරගන්න පුළුවන් ප්‍රදේශයක් ළඟා කරගන්න, ප්‍රදේශයක උපදින්න සැනසෙන්න අපිට තියෙන එකම ආත්ම භාවය තමයි පින්වතුනි ඔය ලබාගත්ත මනුෂ්‍යාත්ම භාවය. කෙනෙක්ගේ ජීවිතයක්වත් හොරකම් කරන්න එපා. කෙනෙක්ගේ ජීවිතයකටවත් රවට්ටන්න එපා. ණයකාරයෙක් වෙන්න පුළුවන්. දැන් ඔය පින්නතුන් දන්නවා ඇති මං හිතන්නේ. ඔය ඇත්ත කොච්චර රැවටිලා තියෙනවද මේ වෙනකොට?. කොච්චර ගොඩක් අපේ තරුණ දුවලා පුතාලා ජීවිතේ කී ගමනක් විතර හිතිලා තියෙනවද අර අපරාධේ මං මේ දේ කෙරුවේ කියලා? ඒක විවාහය වෙන්න පුළුවන්. අරනේ අපරාධේ මේකට ආවේ, අපරාධේ එතෙන්ට ගියේ. පින්නතුනේ ඔය හැම තැනම රැවටීම් තියෙන්නේ. කළ යුත්ත මොකක්ද නොකළ යුත්ත මොකක්ද කියන එක අපිට හරියට පේන්නේ නැත්තේ ඇයි? බුදුරජාණන් වහන්සේ එක් කරගෙන එන්න ගියපු ඇමතිවරු 9000ක් සේනාව එක්ක 9 දෙනා. සුද්ධෝදන රජු යැව්වේ මොකේටද? බුදුහාමුදුරුවෝ එක් කරගෙන එන්න කියලා. අර තප්පරයක්වත් කාලය පරක්කු වෙන්නේ නෑ. කළ යුත්ත නොකළ යුත්ත මොකද්ද කියන එක සංසාරේ කරපු කුසල් මගින් ඡායාවන පායිනී පිටිපස්සේ එන හෙවණැල්ල වාගේ පින්නතුනි අපි හරි තැනට ඇදලා දානවා. කෝලිත උපතිස්ස පරිබ්‍රාජකයන් දෙදෙනා සැරියුත් මුගලන් මහරහතන් වහන්සේලාගේ ගිහි කාලය. අර කොච්චර නිරර්ථක දේවල් මැද්දේ වුණත් ඒක වැරදි කියන එක පෙන්නනවා. අපිට එහෙම පෙන්වන්නේ නැත්තේ ඇයි? අපිට හරි වැරදි තේරුම් ගන්න බැරි ඇයි? අපිට සරු දේ සරු විදිහට, නිසරු දේ නිසරු විදිහට තෝරගන්න බැරි ඇයි? අපි හරියට සංසාරේ මිනිස්සු රවට්ටලා තියෙනවා. පුදුම විදිහට බොරු කරලා ඇති. පුදුම විදිහට බොරු කියලා ඇති. ඒ කියන්නේ ඔය නිවැරදි මාර්ගය පේන්නේ නැතුව අපි මුලා කරන්නේ, අපි මුලා වෙන්නේ. දැන් ඒකට මේ ආත්මය තුල මොකක්ද කරන්න ඕනේ? මං කියන්නේ අර මේ ආත්මය තුල අපි අතින් වෙන්න ඕන පින්නතුනි. කිසිම අර වචනයකින්වත් කිසි කෙනෙක් රවට්ටන්න එපා. කිසිම විදිහකට කාටවත් බොරුවක් කරන්න එපා. මම ඔය හොඳටම දැක්කා. ඔය සමාජ මාධ්‍යවල එහෙම යනවා හරියට. මේ බලාගෙන හිටියා වාගේ කියනවනේ දැන් මේ රටවල් ගහ ගන්නවා දැන් මෙහෙ. එහෙම අර ඒවා හරි අකුසල් පින්නතුනේ. ඒවා පාප කර්ම නේ. කොච්චර බොරු කරනවද නේ Facebook එකේ එහෙම. කොච්චර බොරු කියනවද? ඇයි අර මිනිස්සු රවට්ටනවා. කවදාවත් එහෙම කරන්න එපා. සංසාරේ කොහෙන් කොතන කොහොම හරි රැවටෙන්නේ කවුද? පින්නතුනේ අපි තමයි රැවටෙන්නේ. නන්ද කුමාරයා රාහුල කුමාරයා ඔය ඔච්චර සැප සම්පත් තියෙනකොට සියල්ල තුලින් සරු දේ නිසරු දේ එලෙස බලන්නකො මේ සංසාරේ කරන කුසල් පින්නතුනේ අපේ ආධ්‍යාත්මය. අර මම මුලින් දේශනා කරා ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ කියපු එක පින්නතුනේ අපි නොදැනුවත්වම නිර්වාණයට අරගෙන යන විදිය. අර හොර බොරු කරලා නැතිකම, රවට්ටලා නැතිකම, අර ණය අරගෙන නොදී ඉඳලා වංචා කරලා නැතිකම, කල්ප ගානක් යහපත් විදියට හැසිරුණාම අපිට යහපත විතරයි උදා වෙන්නේ. ඒ තමයි අර ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී කියන්නේ. ඒ ධර්මයේ හැසිරෙන මිනිස්සු ධර්මයේ විසින්ම ආරක්ෂා කරනවා. එතකොට ඔය යශෝධරා දේවිය නේද පෙන්වන්නේ රාහුල කුමාරයාට කිඹුල්වත් පුරයට වැඩලා ආපහු යනකොට මේ පින්නතුනේ ඊළඟට. සුද්ධෝදන රජ්ජුරුවෝ බල බල හිටියේ කිරුළු පලන්දන්න. සුද්ධෝදන රජ්ජුරුවෝ බල බල හිටියේ නේ මගධ අධිරාජ්‍ය කරන්න. අවසානයේ සරු දේද නිසරු දේද ලැබුණේ? අර සාරවත් දේ ලැබුණා. නන්ද කුමාරයා ජනපද කල්යාණිත් එක්ක විවාහ වෙලා හිටියේ. මං කියන්නේ අර පේනව නේද ධර්මයේ හැසිරෙච්ච මිනිස්සු ධර්මයේ විසින්ම රකින්න හැටි. අපි ඔය මුලා වෙලා වාගේ අරයි යන්නේ කවුද? අපිට මුල ඉඳන්ම හරි මාර්ගය පෙනුණා නම් මොකද වෙන්නේ? දැන් කල්පනා කරන්න ඕනේ. ඇයි අපිට හරි පාර පෙනුනේ නැත්තේ? අපේ තරුණ දුවලා පුතාලා මේක හිතලවත් හැදුනා නම් හොඳයි. අපි යන මේ පාර හරිද? මම රැවටෙනවද නැද්ද? ඒක දැම්මම තීරණය කරන්න ඕනේ. ඔය විවිධ යාළුවෝ මිත්‍රයෝ ඇසුරු නිසුරු කරන උදවිය කියන කරන දේවල් මත මම රැවටෙනවද නැද්ද? රැවටුණාද නැද්ද? කොහොමද ඕක බලන්න? අපේ තාත්තලාටත් හොඳයි බලන්න පුළුවන්. අම්මලාටත් හොඳයි බලන්න පුළුවන්. පින්නතුනේ කවුරු හරි කියපු කේලමකට හරි රැවටුණා නම් එහෙමවත් රැවටෙන්න එපා. අර කේලමක් කියලා හරි කවුරු හරි රවට්ටනවා නම් ඒකත් අකුසලයක් පින්නතුනේ. මං කියන්නේ අර පේනව නේද ධර්මයේ හැසිරෙච්ච මිනිස්සු ධර්මයේ විසින්ම රකින්න හැටි. අපි ඔය මුලා වෙලා වාගේ අරයි යන්නේ කවුද? අපිට මුල ඉඳන්ම හරි මාර්ගය පෙනුණා නම් මොකද වෙන්නේ? දැන් කල්පනා කරන්න ඕනේ. ඇයි අපිට හරි පාර පෙනුනේ නැත්තේ? අපේ තරුණ දුවලා පුතාලා මේක හිතලවත් හැදුනා නම් හොඳයි. අපි යන මේ පාර හරිද? මම රැවටෙනවද නැද්ද? ඒක දැම්මම තීරණය කරන්න ඕනේ. ඔය විවිධ යාළුවෝ මිත්‍රයෝ ඇසුරු නිසුරු කරන උදවිය කියන කරන දේවල් මත මම රැවටෙනවද නැද්ද? රැවටුණාද නැද්ද? කොහොමද ඕක බලන්න? අපේ තාත්තලාටත් හොඳයි බලන්න පුළුවන්. අම්මලාටත් හොඳයි බලන්න පුළුවන්. පින්නතුනේ කවුරු හරි කියපු කේලමකට හරි රැවටුණා නම් එහෙමවත් රැවටෙන්න එපා. අර කේලමක් කියලා හරි කවුරු හරි රවට්ටනවා නම් ඒකත් අකුසලයක් පින්නතුනේ. ඇයි රැවටෙනව නෙවෙන්නේ? ජීවිතේටවත් මත්ද්‍රව්‍යයක් පාවිච්චි කරපු නැති තරුණයෙක් කොහොමත් ඇසුර ආශ්‍රයෙන්ම නේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්නේ. ආයෙ මේ වෙන කවුරුවත් ඉන්නවද නේ ඔය තනියම මොකක් හරි දුම් වැටියක් හරි බොණ්ඩ හිතලා ජීවිතේ ඉස්සරළම අරගෙන ගිහිල්ලා කඩෙන් බීපු කෙනෙක් ඉන්නවද? අර බොහෝ තරුණ දුවලා පුතාලා කියනවා හාමුදුරුවනේ අපි රැවටුණා කියලා. අන්න කිසි කෙනෙක් ආයෙ රවට්ටන්න එපා. මේ කරන දේ තුලින් වෙන අවසානයේ ප්‍රතිඵලය යහපතක් විතරක් නම් සෙතක් නම් වෙන්නේ හොඳක් නම් වෙන්නේ. මම මේ පින්නතුන්ට යෝජනා කරන්නේ ඒ දේ විතරක් කරන්න. පින්නතුනි මෙහෙම හිත හිත එලෙස හැසිරෙන්න පුළුවන් ආත්මය මනුෂ්‍යාත්ම භාවය. තව ඔය ලොකු වංචාවක් කරනවා. මම මේකත් කියනවා අපේ දරුවෝ ගොඩාක් අතරමං වෙන තැනක් තමයි. සමහරු කියනව නේද ඔය අනුමාන ප්‍රශ්න කියලා දෙනව නේද? මම මේකත් කියනවා ඉතින් මේක අපේ දරුවෝ අසරණ වෙනවා. අර නේ ඒ ගුරුවරු හෝ වේවා විවිධ ආයතන හෝ වේවා අර මං කියන්නේ එහෙමවත් කරන්න එපා කියලා. දරුවෝ අවුරුදු ගාණක් ඉස්කෝලේ ගිහිල්ලා පන්ති ගිහිල්ලා අවසාන මොහොතේ කවුරු හරි කියපුවාම මේන් අනුමාන ටික මේවා තමයි එන්නේ කියලා. ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ අපරාධේ පාඩම් කරපු එක බලාගෙන ගියා නම් ලියන්න තිබ්බලු. මං කියන්නේ අර එහෙමවත් කවුරුවත් රවට්ටන්න එපා. කවුද රැවටෙන්නේ අවසානෙට? අපි රැවටෙන්නේ. මිනිසත් භවය තුල ඉන්න තාක්කල් ඉඳි මිනිස්සුන්ට තියෙන්න ඕන අර වංචා කරලවත් අනුන්ගේ කාලය අනුන්ගේ ජීවිතයවත් හොරකම් කරලා නෑ. අනුන්ගේ සැපයවත් හොරකම් කරලා නෑ. මෙන්න මේ හැඟීම තියෙන්න ඕන. ඒ නිසා ඒ අනන සුඛය හරි ගස්ස ගන්න. අනන සුඛය හදාගන්න. ඊට පස්සේ මිනිස්සු ගාව තියෙන්න ඕන සැපයක් තමයි පින්නතුනේ අනවජ්ජන. තමන්ගේ මේ අර මම මුලින් දේශනා කරේ අත්ත සම්මාපණීධිච. තමන් මනවින් පිහිටලා පිහිටුවාගෙන තියෙන්න ඕන. මගේ සිතෙන් මගේ කයෙන් වචනයෙන් අධාර්මික වෙලා නෑ. මම හැසිරෙලා තියෙන්නේ ධර්මානුකූලව. මගෙන් වරදක් දෝෂයක් වෙලා නෑ. මෙන්න මේ කියන විදිහට අර හැන්දෑවේ ගිහිල්ලා නිදා ගන්නකොට අපිට තියෙන්න ඕන පින්නතුනේ තමන්ගේ කය වචනය භාවිතයෙන් කය වචනය පාවිච්චි කරලා අපිට හොඳ සැපයක් දැනෙන්න ඕනේ මේවා කල්පනා කරනකොට. එකදු අකුසලයක්වත් සිද්ධ වෙලා නෑ කියලා. උදාහරණයක් විදිහට වචනය ගන්න. මගේ වචනයෙන් එකදු පාපයක්වත් එකදු අකුසලයක්වත් සිද්ධ වුණේ නෑ. මගේ වචනයෙන් එකදු අකුසලයක්වත් සිද්ධ වෙලා නෑ. තමන්ගේ අත් දෙක එක්කහු කරපුවහම මතක් වෙන්න ඕන මගේ මේ අත් දෙකෙන් එකදු අකුසලයක් එකදු පාපයක් සිද්ධ වුණේ නෑ. කොටින්ම කියනවා නම් මේ කය වචනය භාවිතය තුලින් එකදු පාපයක්වත් වෙලා නෑ. දැන් මේ පින්නතුන් කල්පනා කරන්න. ඊයේ ඔය කය වචනයෙන් ඊයේ දවස ඇතුළත කොච්චර අකුසල් සිද්ධ වෙන්න ඇද්ද? වචනයේ අසංවරතාවය තුලින් වචනේ අරනේ සීල සම්පන්න වෙන්න එපා. කය වචනය සංවර වෙන්න එපා. පින්නතුනි මං ඔය ඇත්තන්ට යෝජනා කරන්නේ. අත්ථි සුඛය, භෝග සුඛය, අනන සුඛය, අනවජ්ජනය. අර මේ හැම එකකම අවසානයේ කියන්නේ තමන්ගේ සීල සම්පන්න භාවය. මේ සියල්ල සම්පූර්ණ වෙනවා. අද ඉඳන් පන්සිල්වත් රකින්න බලන්න. මං කියන්නේ මහා දෙයක් අමාරු නම් අද ඉඳන් පංචශීලයවත් ආරක්ෂා කරගන්න බලන්න. මොකද උත්පත්තියත් මරණයත් අතර ජරාවෙන් ව්‍යාධියෙන් දෝලනය වෙන අපි, වෙහෙසෙන මහන්සි වෙන අපි, හැල්මේ දුවන ජීවිතවලට අපිට තියෙන සැනසීම පින්නතුනි අපේ හෘද සාක්ෂිය විතරයි. හතර හන්දි වළංගු තියෙනකන් ණය ගනී, රවට්ටයි, වංචා කරයි, කපටිකම් කරයි, බොරු කරයි. අර උගන්නනවනේ බය අත්තානුවාද බය පරානුවාද බය දණ්ඩ බය දුගති බය. මිනිස්සුන්ට ඇති වෙනවා කොයි මොහොතේ හරි අත්තානුවාද බය කියන එක. මම කරපු වැරදි මට මතක් වෙන වෙලාවක් එනවා. මම කරපු අපරාධ මට මතක් වෙන වෙලාවක් එනවා.. ඒ වෙලාව තුල තියෙන්න ඕන මම එහෙම මගේ අතින් එහෙම වැරද්දක් වෙලා නෑ කියලා. ඕක පින්වතුනි මෙහෙම කිව්වට බෑ, ඕක තේරුම් ගන්න නම් අර මැරෙන්න ඕන පින්වතුනි. එතකොට තමයි නේ අනේ සිටුතුමාට අර ධනංජානි බ්‍රාහ්මණයාට අවසානයේ ඇත්ත තමන්ගේ මේ කරජකේ මානසිකේ වේදනාව බුදුහාමුදුරුවන්ට සරියුත් මහරහතන් වහන්සේට ප්‍රකාශ කරනවා. ධනංජානි කියනවා පින්නතුනි සරියුත් මහරහතන් වහන්සේට, හාමුදුරුවනේ ඇයි ධනංජානිට තමන්ට තමන් ගැන හිතලා සතුටු වෙන්න බෑ, පව් කරලා තියෙනවා, කය වචනය සංවර වෙලා නෑ. හාමුදුරුවනේ මගේ හිස පළලා දෙපැත්තට අදිනවා වගේ වේදනයි. මගේ කඳ බඩ පළලා දෙපැත්තට අදිනවා වගේ වේදනයි. මගේ මේ කකුල් දෙක දෙපැත්තට ඉරෙන්න අදිනවා වගේ වේදනයි. මේ වේදනාවන් කවුද දරා ගන්න ඕනේ? අපි දේශනා කරපු මේ සැප සම්පත් අපට නැති වෙලා තියෙනකොට ඇති වෙනවා පින්නතුනි. දැන් මේ පින්නතුන්ට ඔය නේ ඉඳගෙන ඉඳලා නැගිටිනකොට ඔය නේ තේ එකක් දුන්නත් බොණ්ඩ හිතෙනවනේ නේ. ඔය මං කියන හිරිගතිය කම්මැලිකම යන්න. හැබැයි ඔහොමම කල්පනා කරන්න ඕන කාරණයක් තියෙනවා. අපිට තේ ටිකක් තියා වතුර ටිකක්වත් බී ගන්න බැරි වෙන දවසක් එනවා. ඔය ඇති වෙන ඕන තරම් ආශාවන්, ඇති වෙන ඕන තරම් හැඟීම් පිරිමහනව තියා පින්නතුනේ අවශ්‍යතාවයවත් සම්පූර්ණ කරගන්න බැරුව යනවා. අවශ්‍යතාවයවත් මොනා වුණාට පස්සේද? අපි මැරෙනකන් ඉපදෙච්ච අපි ඔට්ටු වෙන්නේ ජරාවයි ව්‍යාධියයි එක්ක. අපි මැරෙනකන් දෝලනය වෙන්නේ ජරාවයි ව්‍යාධියයි එක්ක. මේ ජීවිත පින්නතුනි අවිනිශ්චිතතාවය ඉස්සරහට තියාගෙන තියෙන්නේ. ඔය පුළුවන් කාලේ නිසා අර අත්ති සුඛය හදාගෙන භෝග සුඛය හදාගෙන ණය නැතිකම හදාගෙන අනවචනය තුලින් කය වචනය තමන්ගේ ධාර්මික භාවය කියන එක සකස් කරගන්න තියෙන්නේ බොහොම පුංචි කාලයයි. මෙහෙම දේශනා කරන්න හේතුව ඔය විදියට හරි ගස්ස ගන්න කියලාම කියන්නේ පින්නතුනේ. අපිට අපේ මේ අර අතපයෙන්වත් ඉඟියකින්වත් සංඥා කරගන්න බැරි වෙලාවක් එනවා මට තිබහයි කියලා. ඉඟියකින්වත් සංඥා කරගන්න බැරි අවස්ථාවක් එනවා මට මේ ශරීරයේ මේ තැන වේදනයි කියලා. මේ පින්නතුනි සුමානයක් විතර නාන්න නැතුව හිටියයි කියලා. ජීවිතේ පින්නතුනි මාස ගාණක් නොනා ඉන්න අවස්ථාවක් එන්නේ නැද්ද? ඕන තරම් එනවා. මේ අපේ අවශ්‍යතා බොහෝ විට සීමිතයි. අපේ ආශාවන් කියන ඒවා කෙලවරක් නෑ. දැන් ඔය නේ මම දැක්ක සමහරුනේ අර ලොකු බූලි වලට can වලට බැරල් වලට පවා තෙල් ගහගන්නේ ඇයි? මේ අහලා බලනකොට දැන් කොහේ හරි යන්නද නෑ. අර අවුරුද්දක් පදින්නද පින්නතුනේ? ඇයි මිනිස්සු මතක තියාගන්න. දැන් හතර හන්දි වළංගු තියෙන හින්දා අර හිත පුරව ගන්න ඕන හින්දා යනවා. හැබැයි ඔය තෙල් තිබ්බත් තියාගන්න බැරි වෙන දවසක් එනවා. වාහනේ තිබ්බත් තියාගන්න බැරි වෙන දවසක් එනවා. ඒ නිසා මේ ජීවිතේ යථාර්ථය තේරුම් ගන්න ඕන මරණයත් උත්පත්තියත් අතර මහා අමුතු කාලයක් ගෙවන්න පින්නතුනේ. ඉන්නකොට තේරුම් ගන්න ඕනේ. දැන් කොච්චර සල්ලි මිල මුදල් දේපළ ඉඩ කඩන් තිබ්බත් භව භෝගයන් තිබ්බත්. පින්නතුනි පෙට්‍රල් ෂෙඩ් අයිතිකාරයෝ කියන්නකෝ. මහ දෙයක් ඕන නෑ. හැබැයි අර ආශාව කියන එක නැති වෙන්නේ නෑ. සල්ලි බලන් ආශාව ඕනේ. ඒ විවිධ කෑම බීම කන්ඩ ආශාව තියෙනවා, නාන්න ආශාව තියෙනවා. ඔය දැන් කරන හැම එකක්ම අවුරුදු 80 ගියත් කරන්න හිතෙනවා පින්නතුනි. වයසට ගියා කියලා ආශාවක් නැති වෙනවද? ඔය සමහර දරුවෝ කියනවා නේද දෙමව්පියන්ට, අර අම්මලා දැන් පාඩුවේ ඉන්න කියලා කියනවනේ. සමහර දරුවෝ කියනවනේ දෙමව්පියන්ට කියනවනේ අරනේ අර මෝහේ ගහලලු මේවා තව බලනවලුනේ. ඔය දැන් අම්මලා නේ අර ආණ්ඩුවෙන් වැටුපක් දෙනවනේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ට. මම මේ අපේ ගම් ගෙවල් වල කියන ඒවා මේ. ඔය ගිහිල්ලා ඔය සමෘද්ධිය හදා ගන්නවනේ. අපේ ගම් වල පින්පඩිය කියලා කියන්නේ. පින්පඩිය ගන්න යනවා. ඒ සමහර දරුවෝ අහනවා මොකටද ඕක ගන්නෙ කියලා. ඉතින් අම්මලාට වෙන කොහෙන් සල්ලි එන්නද? ඒ කාලේ නම් කුලී වැඩ කරලා පොල් ඉරටු ගාලා පොල් එක්කහු කරලා ඔය කෙරුවා. දැන් දරුවෝ ඒවා කරන්න දෙන්නෙත් නෑ. ඇති වියදමකුත් නෑ. අර ඔතල ගැට ගහලා තිබ්බහම හිතට හොඳයි. සේරම දරුවෝ කරනවා බලනවා කිසි ගැටලුවක් නෑ. ඒක හිතට අර පැහැදිලි නේද? ඒ ආශාවන් කියන ඒවා නැති වෙන්නේ නෑ. පින්නතුනි ඔය මට්ටමින් හරි යාගන්න ඒ ගන්න පුළුවන්කම තියෙනකන් ඔහොම කොරයි. අර මරණානුස්සති කමටහන් දේශනාව තුල බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්නේ අවස්ථා හතේදී අවසාන අවස්ථා දෙකට පෙර අපිට වෙනවා අපිට මේ ලෝකය ඇස් දෙකෙන් බලන්න බැරි වෙනවා. දැකලා තියෙනවද අර මරණ මංචකයේ ඉන්නකොට? මරණ මංචකය කියලා කියන්නේ පින්නතුනි ඔත්පල වෙලා ඔය අවසාන මොහොතේ වාගේ ඉන්නකොට දරුවෝ ඇවිල්ලා කතා කරනකොට සමහරු කියනවා හාමුදුරුවනේ දැන් නම් ඇස්වත් අරින්න නෑලු. අර දරුවෙක් ඇවිල්ලා කනට කරලා ටිකක් හයියෙන් කතා කරනකොට මං දැකලා තියෙන ඇස් වලින් කඳුළු එනවා. මොන තරම් කියා ගන්න බැරි වේදනාවක් හදවතේ ඇද්ද? ඇයි සේරම දැනෙනවා. තිබහ දැනෙනවා, බඩගින්න දැනෙනවා. හැබැයි වෛද්‍යවරුත් කියනවා පින්නතුන් අහලත් ඇති අර කියනවනේ දැන් ඔය සේලයින් එකක්වත් දෙන්න විදිහක් නෑ නහරවල් වැඩ කරන්නේ නෑ. අහලත් ඇති මං හිතන්නේ එහෙම. පින්නතුනේ තිබහ දැනෙන්නේ නැද්ද? තිබහ දැනෙනවා. උවමනාව තියෙනවා. මේක එක්ස්පයර් වෙලා. කාලය ඉකුත් වෙලා ඉවරයි. කිසි දෙයක් කෑලි බෑලි වැඩ කරන්නේ නෑ. කිසි දෙයක් ශරීරයේ අවයවයන් වැඩ කරන්නේ නෑ. කාලය ඉක්ම ගිහිල්ලා. අවසාන මොහොත තුල මොන අර එතකොට කෝ අර ණය වෙච්චා කෝ පින්නතුනි ගොඩ ගහගත්තුවා. ඒකයි ජීවත් වෙලා ඉන්න කාලය තුල අත්ථි සුඛ භෝග සුඛ අනනය අනවජ්ජනය ප්‍රගුණ කරන්නට කියන්නේ. එහෙම වුණහම තමයි පින්නතුනි සංසාරේ ඔය මොන පුදුම විදිහේ දුකක් නෙමේ විඳින්නේ මේකේ. කොහෙන්ද ඔය පින්නතුන්ට සැනසීමක් කියලා එකක් තියෙන්නේ? බිරිඳ ගැන හිතලා සැනසෙනවද? ස්වාමියා ගැන හිතලා සැනසෙනවද? දරුවෝ ගැන හිතලා සැනසෙනවද? මේ ඒ සැනසීම පවා පින්නතුනි සියල්ල තාවකාලිකයි. එක මොහොතක සැනසෙනවා. එක මොහොතක ඒ දේ නිසාම කලකිරෙනවා. ආයෙත් සැනසෙනවා. ආයෙත් අපි කලකිරෙනවා. දරුවෝ ගැන හිතලා සැනසෙනවා. එක මොහොතක දරුවෝ ගැන හිතලා කලකිරෙනවා. එක මොහොතක අපේ අර දෙයක් ලැබුණහම ඒ දේ ගැන හිතලා සැනසෙනවා. කාලයක් යනකොට ලැබිච්ච දේ අගයක් නැති වුණාම ලද දෙයින් සතුටු වෙන්න බැරි වුණාම මොකද වෙන්නේ? ආය කලකිරෙනවා. ඒ නිසා අර මැදින්පුර පසළොස්වක පුන් පොහෝ දිනේදී ආරම්භය බුදුරජාණන් වහන්සේ කිඹුල්වත් පුරයට වැඩම කරලා 20,000ක් මහා සංඝ රත්නය සමග ඒ ලොවුතුරා දායාදය ඥාති පරපුරටම ලබා දුන්නාසේ මං ප්‍රාර්ථනා කරනවා. ඓතිහාසික දඹදෙණිය රජමහා විහාරස්ථානයේ සිට මේ පොය දවසේ සිද්ධ කරන මේ කටයුතු වල, මේ ආගමික කටයුතු, මේ ධර්ම දේශනා පින්කම් වල ආනුභාවයෙන් මේ පින්නතුන්ට සසර කෙලවර අර නිවන් දකින්න හේතු වේවා කියලා සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්න පින්නතුනි. මෙහෙම ප්‍රාර්ථනාවන් තියෙන්න ඕනේ. ඒ ප්‍රාර්ථනාව අධිෂ්ඨානයේ නොතිබෙන්න නම් පින්නතුන් හිතනවද කවදාවත් එදින විවාහ වෙච්ච නෑ අර නන්ද කුමාරයා යනකොට ජනපද කල්යාණි අත එන්න කියනවා. අර ලොවුතුරා දායාදය ලබා ගන්නට පින්නතුනේ. යශෝධරා දේවිය උත්තමාවිය රාහුල කුමාරයාට බුදුහාමුදුරුවෝ පෙන්නලා කියනවා අර යන්නේ ඔබේ තාත්තා ගිහින් දායාද ඉල්ලන්න. මොන දායාදයද හම්බුනේ? ලොවුතුරු දායාදය ලැබුණේ. ලොවුතුරු දායාදය. පින්නතුනේ මේ මෙහෙම දායාද හම්බෙන්න සංසාරේ ප්‍රාර්ථනා කරලා තියෙනවා. අගසව් දෙනම වෙන්න සරියුත් මුගලන් මහරහතන් වහන්සේලා අසංඛේය වූ කල්ප ලක්ෂයක් පෙරුම් පුරලා තියෙනවා. කෝටි ගාණක් මහරහතන් වහන්සේලා අතරින් මහා ශ්‍රාවකයන් වහන්සේලා බවට පත් වුණේ කොච්චරක්ද? 80යි. අර ප්‍රාර්ථනා කරලා තියෙනවා. මම මේ ප්‍රාර්ථනාව අධිෂ්ඨානය ගැන නිතර නිතර දේශනා කරේ. මේ භූමියේ තියෙන වැදගත්කම පින්නතුනේ. බුද්ධෝත්පාද කාලයක ජීවමාන බුදුහාමුදුරුවෝ වැඩ හිටියා වගේ පින්බිමක ඉඳගෙන බුදුහාමුදුරුවන්ට නමස්කාරය කරන්න ලැබුණා කියන්නේ අපේ සිරස ආයතනයටත් පින් සිද්ධ වෙන්න ඕනේ. මේ වගේ කටයුත්තක් මේ වගේ තැනක් තෝරාගෙන කරන එක. මේ වගේ තැනක ඉඳගෙන මුළු ලෝකයක් ගිනි ගන්න හදන වෙලාවේ බුදුහාමුදුරුවෝ වැඩ හිටපු භූමියේ ඉඳන් ලංකාවේ අපි නිමෙන්න බණ දේශනා කරනවා. ජීවිත යථාර්ථය කියලා දෙනවා. ජීවත් වෙලා ඉන්නකොට ඉන්න ඕන විදිහ උගන්වනවා. මැරෙනකොට මේ මුකුත් අරයි යන්නේ නෑ කියන එක පැහැදිලි කරලා දෙනවා. ඉතින් පතිරූප දේශ වාසෝච. මීට වඩා මොකද්ද පින්නතුනේ සුදුසු භූමිය? මීට වඩා මොකක්ද සුදුසු ස්ථානය? අපිට තියෙන්නෙම අත්ත සම්මා පණීධිච. මැනවින් පිහිටුවා ගන්න. තමාව මැනවින් සකස් කරගන්න. මං පුන පුනා දේශනා කරන්නට යෙදුනේ අර සීල සම්පන්න වෙන්න කියලා එක. දැන් මොකක්ද පින්නතුනේ ඔය මැනවින් පිහිටුවා ගන්න ඕන කියන්නේ? අපිට පුළුවන් වෙන්න ඕන අපේ තරුණ දුවලා පුතාලා බොහොම ඌමනාවෙන් අවධානයෙන් අපේ දෙමව්පියෝ බොහොම අවධානයෙන් අහන්න ඕනේ. පින්නතුනේ හදවතට නිරන්තරයෙන් ඇතිවන සිතුවිලි මේ වෙනස් වෙන්න ඕන මැදින්පුර පසළොස්වක් පුන් පොහෝ දිනය තුල.. ඒ 9000ක් සේනාව සමග 9 දෙනෙක් ඇමතිවරු ගිහින් ඒ සරු දේ සරු විදිහට දැක්කේ යම්සේද, නන්ද කුමාරයා ලොවුතුරු දායාදය, රාහුල කුමාරයා ලොවුතුරු දායාදය ලැබුවේ යම්සේද, එලෙසටම මුළු ලෝකයටම සරු දේ සරු විදිහටත්, නිසරු දේ නිසරු විදිහටත්, හරි දේ හරි විදිහටත්, වැරදි දේ වැරදි විදිහටත්, පාපය පාපය ලෙසත්, අකුසලය අකුසලය ලෙසත්, පින පින ලෙසත්, කුසලය කුසලය ලෙසත් දකින්න ශක්තිය, ධෛර්යය තුන්වන්ගේ ආශිර්වාදයෙන් මේ සියලු දෙනාටම ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරා. ඒ වගේම මේ ඓතිහාසික කටයුත්තට මේ සිරස මාධ්‍ය ආයතනයටත් ගරු සභාපතිතුමා ඇතුළු සියලු කාර්ය මණ්ඩලයට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. ලෝකය තුල ඇති වෙලා තියෙන මේ යුද ගිනි දැල් නිවේවා. ලෝක සාමය සෞභාග්‍ය උදා වේවා. සියලු සත්වයෝ සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා, නිന്ദා නොකරේවා, අවමන් නොකරේවා. සියලු දෙනාම සියලු දෙනාගේම සැප කැමැත්තෝ වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු.